අයිවන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් සුපුරුදු එකතු වෙලා ඉන්නේ. ඕක යනකොට තියෙන අද අපි කතා කරන්න යන්නේ WhatsApp account එකක් ඔයාගේ devices කිහිපයක run කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගැන සම්පූර්ණ idea එකක් වට නැතුව ඇති. ඉතින් එන්නේ ඒකින්ද මේ වීඩියෝ එකට කලින් ඔයා මේ වීඩියෝ එක බලලා ඉන්න. මේ වීඩියෝ එකේදී මම සම්පූර්ණයෙන්ම WhatsApp multi device පහසුකම ගැන කතා කරලා තියෙනවා. ඉතින් මේක හරහා ඔයාට පුළුවන් එක WhatsApp එකක් devices කිහිපයක භාවිතා කරන්න. නමුත් මේක කරන්නේ කොහොමද? මේක ඇත්තටම නුදුරේදී WhatsApp එකට එනවා කියලා මේක අප්ඩේට් එකක් එනවා කියලා තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරේ. නමුත් මේක ඔයාලට මේ වෙද්දි බීටා version එක විතර ගන්න පුළුවන්. කියන්නේ WhatsApp ආයතනය විසින් සීමිත පිරිසකට මේක ලබා දීලා තියෙනවා. ඔයා කොහොමද මේ බීටා version එක ගන්නෙ සහ මේක අරගෙන multi device පහසුකම භාවිතා කරන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ. ඉතින් මේක හරහා ඔයාට පුළුවන් ඔයා එක නම්බර් එකකින් හදන WhatsApp account එක ඔයාගේ phones කිහිපයක, ඒ කියන්නේ phones 4ක එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඒක ඔයාගේ phone එක, tab එක, ඊට පස්සේ ඒක ලැප් එකේ මේ විදිහට devices 4ක භාවිතා කරන අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදී ෆෝන් එකකින් ෆෝන් එකට, ඒ කියන්නේ ඔයා මේක ඇත්තටම අපිට ගොඩක් ලේසි ෆෝන් එකයි ලැප් එකයි එහෙම නැත්නම් ඔයාගේ ඩෙස්ක්ටොප් එකත් අතර කනෙක්ෂන් එක තියාගන්න. නමුත් ඔයාට මේක ඔයාට හිතන්න ඔයාගේ කෙනෙක්ගේ, ඔයාගේ යාළුවෙක්ගේ එහෙම නැත්නම් අඳුරන කෙනෙක්ගේ ෆෝන් එකක් තියෙනවා. ඔයාට එයාගේ ෆෝන් එකේ WhatsApp එකම ඔයාගේ ෆෝන් එකටත් ඕනේ. අන්න ඒ වගේ අවස්ථාවකදී ඔයා මොකද කරන්න ඕනේ? ඔයාට එතනදිත් WhatsApp web භාවිතා කරන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මෙන්න මෙතන WhatsApp web භාවිතා කරද්දී පොඩි ගැටලුවක් ඇති වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ, ඔයාගේ ලැප් එකේ, එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකේ ඇප්ලිකේෂන් එක QR කෝඩ් එකකින් භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ account එකම account එක network connection එක තියෙන්න ඕනේ ෆෝන් එකේ, battery percentage එකක් තියෙන්න ඕනේ. ඒ වගේම stable එක දෙකම තිබ්බොත් ඔයාට පුළුවන් WhatsApp භාවිතා කරන්න. නමුත් මෙහෙම නැතුව ඔයාට මේ multi device පහසුකම හරහා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp account එක ඔයාගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකේ භාවිතා කරන්න. එතනදී එක වතාවක් ලොග් වුණාන් පස්සේ ඊට පස්සේ ඔයාලට දවස් 14ක් යනකම්ම ෆෝන් එක ඕෆ් වෙලා තිබ්බත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතෙක් ඔයාලට භාවිතා කරන්න පුළුවන් ඔයාගේ WhatsApp account එක සම්පූර්ණයෙන්ම ඩෙස්ක්ටොප් එකෙන් ලැප්ටොප් එකෙන් මේ multi device පහසුකම, ඒ කියන්නේ ඔයා මේ අප්ඩේට් එක ගත්තාන් පස්සේ එතකන් ඔයාලට භාවිතා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් මේ අප්ඩේට් එක ඒ විදිහට ඩෙස්ක්ටොප් එකක් ලැප්ටොප් එකක් කනෙක්ට් කරන්න පුළුවන්. නමුත් මේක කොහොමද ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරන්නේ? ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගේ යාළුවෙක්ගේ ෆෝන් එකේ තියෙන WhatsApp account එක ඔයාටත් ඕනේ. එයාගේ අවසරය ඇතුව කොහොමද ඒක අරගෙන ඔයාගේ ෆෝන් එකෙත් එක්ක භාවිතා කරන්නේ? මෙන්න මේක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක තාම පටන් ගත්ත විතරයි. මේකේ ස්ටෙප්ස් හැම එකම මේ වීඩියෝ එක අවසාන වෙද්දී කතා කරනවා මම. කොතනකවත් ස්කිප් කරන්නේ නැතුව වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඉතින් මේක හරහා පුළුවන් ඔයාට ඔයාගේ ඕනම කෙනෙක්ගේ එක WhatsApp එකක්, එක නම්බර් එකකින් හදන WhatsApp එකක් ඔයාගේ devices කිහිපයක භාවිතා කරන්න. ඒක ප්‍රායෝගිකව කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp එක, එහෙම නැත්නම් ඔයාගේ යාළුවෙක්ගේ ෆෝන් එකේ තියෙන WhatsApp එක වෙන ෆෝන් එක භාවිතා කරන්න කියලා තමයි කතා කරන්නේ. තාමත් subscribe කරලා නැත්නම් පළවෙනි රතු පාට subscribe බටන් ක්ලික් කරලා notification එක on කරන්න. මේ වගේ videos දාපු ගමන් ඔයාලට ඉක්මනින්ම notification එක ගෙන්න ගන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉවරනකම් බලන්න, කොතනකවත් skip කරන්න එපා. ඕකේ යාළුවනේ, ඉතින් දැන් ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරන් ඉන්න ඕනේ. ඒ කියන්නේ මේ බීටා version එක ඔයා ගන්න ඕනේ. ඉතින් මෙතනදී මගේ WhatsApp business එක සහ WhatsApp එක තියෙනවා. මම මේකට WhatsApp එක තමයි භාවිතා කරන්නේ. ඉතින් මුලින්ම ඔයාට මම description එකේ දාලා තියෙන link එකෙන් ඔයාට මෙන්න මේ website එකට ගිහිල්ලා APK Pio කියන APK Mirror website එකෙන් ඔයාට ගන්න වෙනවා මෙන්න මේ APK එක. ඉතින් මෙතනදී WhatsApp Messenger එකේ අලුත් බීටා version එක තමයි මෙතනින් තියෙන්නේ. ඔයාලට මේක scroll down කරලා පල්ලයට ගියන් පස්සේ මෙතන download button එක තියෙනවා. එතනින් download කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක download කරලා ඔයාලට තියෙන්නේ ඔයාගේ phone එකේ මේක APK එකක් install කරන විදිහට install කරන්න ගොඩක් සරල දෙයක් ඒක. මේක download කරන් පස්සේ ඒක open කරන් පස්සේ එතනදී automatically මේ software එක ඔයාගේ device එකට install වෙනවා. ඉතින් ඇත්තටදී ඔයාලට සමහරක් විට හිතෙයි මේක නිසා ඔයාගේ WhatsApp එකේ තියෙන chat අයින් වෙයිද, කෝල් හිස්ටරි මේ වගේ දේවල් මැකේද කියලා නැහැ. කිසිම දෙයක් වෙන්නේ නැහැ. එහෙම කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඔයාගේ WhatsApp එකට මේකෙදී අප්ඩේට් එකක් කෙන එක විතරයි වෙන්නේ. එතනින් ඔයාලට කිසිම දෙයක් වෙනසක් හඳුන ගන්නත් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ අප්ඩේට් එක කරන් පස්සේ ඔයා ඒ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඒක ඉන්ස්ටෝල් කරන් පස්සේ ඒක ඔරිජිනල් WhatsApp එකටම තමයි ඒක ඔටෝමැටිකලි ඒක අප්ඩේට් එක වෙන්නේ. ඊට පස්සේ ඔයා WhatsApp එකට යන්න. WhatsApp එකට ගියන් පස්සේ ඔයාලට කලින් තිබ්බ විදිහටම බලා ගන්න හම්බෙයි. ඔයාලට මෙතන තියෙනවා ඩොට් තුනක් තියෙනවා බලා ගන්න පුළුවන්. එතනට ගියන් පස්සේ
මෙතන තියෙනවා settings කියලා. settings වලට යන්න. ඒකට ගියන් පස්සේ ඔයාලා බලන්න පුළුවන් help කියලා එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන් පස්සේ app info කියන එකක් තියෙනවා. මෙන්න මේකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ දැන් තියෙන version එක. ඉතින් මෙතන තියෙන්නේ WhatsApp Messenger එක version එක 2.21.15.4 කියන එක. මෙන්න මේ version එක තමයි beta version එක. ඒ කියන්නේ ඔයාගේ මේ WhatsApp එක දැන් මේ වෙද්දි update වෙලා තියෙනවා කියලා ඔයාලට දැක ගන්න පුළුවන් මේ version එකෙන් තියෙනවා. ඕකේ අරගෙන ඉතින් දැන් ඊළඟට ඔයා කොහොමද මේක කරන්නේ? මෙතනදී beta version එකට ඔයාලට switch වෙන්න වෙනවා. මෙතනදී option එක දීලා තියෙනවා. මෙතන මේ more option මේ dot තුනෙන් ඔයා click කරන් පස්සේ එතන තියෙනවා link devices කියලා. මෙන්න මෙතන link devices කියන එකට ඔයා ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එතනදී link a device කියලා තියෙනවා. ඒ වගේම යටින් තියෙනවා multi device beta කියලා. ඉතින් මෙන්න මෙතනදී use up to 4 devices without keeping your phone online කියලා බලා ගන්න හම්බ වෙනවා. ඔයා මේක ක්ලික් කරන්න ඕනේ. මේක ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් you can leave the beta at any time. ඒ වගේම මෙතන තියෙනවා join beta කියලා. මෙතන තවත් ඔයාලට සම්පූර්ණ මේකේ පොඩි විස්තරයක් තියෙනවා. ඔයාලට ඒක කියවන්න පුළුවන්. ඉතින් මෙතන මම join beta කියන එක දෙන්නම්. අනිවාර්යයෙන්ම ඔයා මේක පාවිච්චි කරද්දී join beta කියන එක දෙන්න ඕනේ. ඒක දුන්නාන් පස්සේ එතනින් සම්පූර්ණයෙන්ම ඔයාව join වෙනවා. ඔයාලට අවශ්‍ය නම් අනවශ්‍යයි කියලා මේක හිතනවා නම් ඔයාලට leave වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් join beta කියන එක දුන්නාන් පස්සේ ඔයාගේ phone එකේ සම්පූර්ණ WhatsApp එකේ අප්ඩේට් කරලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ phone එකෙන් මේ beta version එකෙන් ඔයාලට multi device පහසුකම භාවිතා කරන්න. ඕකේ අරගෙන ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ අනිත් phone එකට යන්න. ඒ කියන්නේ දැන් ඔයා මෙතනදී විශේෂයෙන් මතක තියාගන්න ඕන ඔයාගේ phone එකේ account එක තියෙන එක. ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක තියෙන phone එකේදී තමයි beta version එක ඔයා දාගන්න ඕනේ. අනිත් phone එකට අවශ්‍ය වෙන්නේ නැහැ කිසිම software එකක්. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ කියන්නේ ඔයාලට කාගේ account එකක් ගන්න ඕන phone එකට යන්න. ඒ phone එකට ගිහිල්ලා ඔයා එතනදී ඔයාගේ browser එකක් use කරන්න. browser use කරලා WhatsApp web කියන එකට යන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් https කියන එක webwhatsapp.com කියලා search එකක් දාන්න. Google එකේ search කරලා ඔයාලට මේක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඒකට ගියන් පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන interface එක. ඔයා මෙතනදී මේ double dot මෙතන triple dot click කරලා ඔයාලට පුළුවන් මෙතන desktop site එක enable කරගන්න. ඒක enable කරගත්තන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ interface එක තමයි තියෙන්නේ. මුලින්ම WhatsApp එකට log වෙද්දී, ඒ කියන්නේ WhatsApp web එකට එද්දී ඔයාගේ phone එකෙන් මේකේ තියෙන වෙනම interface එකක්. මොකද එතනදී වැඩ කරන්නේ WhatsApp web එක ඔයාගේ phone එකේ වැඩ කරන විදිහට. ඉතින් එතනදී ඇත්තටම ඔයාලට WhatsApp web එකට ආවන් පස්සේ මෙන්න මේ dot තුනෙන් ඔයාගේ browser එකේ මෙතන තියෙන dot තුනක් එතනින් desktop site කියන එක enable කරගන්න ඕනේ. එහෙම කරොත් තමයි ඔයාලට මේක ලබා ගන්න අවස්ථාව තියෙන්නේ. ඔයා දැන් මේ QR code එක ලබාගෙන තියෙන්නේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ කලින් ෆෝන් එක. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා භාවිත කරපු ෆෝන් එකේ මේ QR code එක ස්කෑන් කරන එක. ඒක ස්කෑන් කරන් පස්සේ සම්පූර්ණයෙන්ම මේකෙන් ඔයාලට log වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ browser එකෙන් log වෙන්න පුළුවන්. මගේ account කලින් WhatsApp එකේ තිබ්බේ අනිත් ෆෝන් එකේ. නමුත් දැන් ඒකෙන් මම මේක ස්කෑන් කරන් පස්සේ මේකේ browser එකේ මට සම්පූර්ණයෙන්ම WhatsApp භාවිත කරන්න අවස්ථාව ලැබෙනවා. ඔයා මේක ස්කෑන් කරපු ගමන් මෙතනදී සම්පූර්ණ WhatsApp web එක මෙතනින් enable වෙලා සම්පූර්ණයෙන් මේකට WhatsApp එක එනවා. ඔයාට ඒතර සම්පූර්ණයෙන් මේ browser එකේ ඔයා මේක save කරගෙන තිබ්බොත් ඔයාට පුළුවන් මෙතනින් මේ WhatsApp එක ඔයාට මේකේ කිසිම මේ ෆෝන් එකේ WhatsApp එක භාවිත නොකර වුණත් මේ browser එකේ ඔයා මේක bookmark එකක් විදිහට දාගෙන හිටියත් ඔයාට පුළුවන් මේක භාවිතා කරන්න. මෙතන තියෙන එකම mechanism එකක්. ඒ කියන්නේ ඔයා හරියට WhatsApp එකේ WhatsApp browser එකෙන් භාවිතා කර, ඒ කියන්නේ WhatsApp එකේ ඔයාගේ ෆෝන් එකෙන් ඩෙස්ක්ටොප් එකේ තියෙන WhatsApp එකත් එක්ක log වෙන එක විදිහම තමයි මේකත් වෙන්නේ. මේ multi device පහසුකම් භාවිතා කරන්න මේ WhatsApp web එක හරහා. ඉතින් ඔයාලට කරන්න තියෙන ගොඩක්ම සරලෙන්ම ඔයාගේ ෆෝන් එක WhatsApp ඔයා beta version එක install කරගත්ත ෆෝන් එකෙන් මේ code එක scan කරලා මේකට ඔයාලට WhatsApp ලබා ගන්න පුළුවන්. හරියටම ඔයා WhatsApp web භාවිතා කරලා ඔයාගේ desktop එකේ එහෙම නැත්නම් laptop එකේ WhatsApp භාවිතා කරා වගේ. ඉතින් මේ option එකම තමයි මම මෙතන practically කොහොමද පෙන්වුවේ ෆෝන් එකෙන් කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලට මේක හරහා ඔයාලට පුළුවන් WhatsApp එක භාවිතා කරන්න. දැන් උදාහරණයක් විදිහට මම මෙතන crash කියලා එකක් දාගෙන තියෙන්නේ. ඒ WhatsApp log වෙච්ච එක. ඉතින් ඔයාලට අවශ්‍ය ලාගෙදී මේක click කරලා එහෙම නැත්නම් ඔයාලට මේක bookmark විදිහට දාගන්න පුළුවන්. ඔයාලට messages කරන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලට උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න මේ විදිහට WhatsApp එක ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ laptop එකට log වෙලා තියෙනවා වගේම ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp එක තවත් එක්කෙනෙක්ගේ ෆෝන් එකකින් log වෙන්න. එහෙම නැත්නම් එයාගේ ෆෝන් එකට beta version එක දාලා පුළුවන් ඔයාලට ඔයාගේ ෆෝන් එකෙන් සම්පූර්ණයෙන් එයාගේ WhatsApp එක භාවිතා කරන්න. මතක තියාගන්න එතනදී මේක නීත්‍යානුකූලව ඒ කියන්නේ එයාගේ අවසරය මත තමයි සිදු කරන්නේ. ඉතින් කියන්න ඕනේ මේ වීඩියෝ එකේ ඔයාලට මොනවා හරි අඩුපාඩු තැනක් එහෙම නැත්නම් තේරුන්නේ නැති තැනක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් කරන්න. ගොඩක් සරලව කියලා දුන්නේ WhatsApp එක කොහොමද WhatsApp web භාවිතා කරලා
මල්ටි ඩිවයිස් පහසුකමත් එක්ක භාවිතා කරන්න කියලා. ඉතින් මෙතන විශේෂත්වය ඔයාට කොයි වෙලාවකවත් මෙතන එක අවස්ථාවක ලොග් වුණාන් පස්සේ නැවත දවස් 14ක් යනකම් ඔයාගේ ෆෝන් එක නෙට්වර්ක් කනෙක්ෂන් එකක් නැතුව එහෙම නැත්නම් ෆෝන් එක නැති වෙලා තිබ්බත් ඔයාලට භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. ඒක නිසා මේක මේ අර WhatsApp කලින් තිබුණු වෙබ් එක වගේ නෙමෙයි. ඒ WhatsApp වෙබ් එකේදී අපි දන්නවා මොබයිල් ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙනවනේ, ෆෝන් එකේ බැටරි තියෙන්න ඕනේ, නෙට්වර්ක් කනෙක්ෂන් එක හරියටම තියෙන්න ඕනේ කියලා. නමුත් මේකෙදී එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ ෆෝන් එක නෙට්වර්ක් කනෙක්ෂන් එක ලොස්ට් වෙලා තිබ්බත් ඔයා එක වතාවක් හරි ලොග් වෙලා තියෙනවනේ ඔයාගේ බ්‍රවුසර් එකෙන්. එහෙම නැත්නම් WhatsApp වෙබ් එකකට එතනදී ඔයාට WhatsApp එක භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා WhatsApp භාවිතා කරන අයට. ඒ වගේම WhatsApp එක හරහා ඔයාට පුළුවන් මේකෙදී ගොඩක් අපිට එක්කෙනෙක්ට නැත්නම් පුද්ගලයන් දෙදෙනෙක්ට එක WhatsApp එකක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ගොඩක් ප්‍රශ්න මේක හරහාත් ඔයාලට එක විවිධ ප්‍රශ්න තියෙන පුළුවන්. ඒ දේවල් විසඳ ගන්න ගොඩක් වාසියක් වෙයි මේ WhatsApp වෙබ් එක සහ මේ මල්ටි ඩිවයිස් පහසුකම කියන දේ හරියට භාවිතා කරොත්. ඉතින් මම හිතනවා මේකේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් කරන්න. සහ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම දාන්න. ඒ වගේම වීඩියෝ ලයික් එකක් කරලා අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න. අපි ඊළඟ වීඩියෝ එක ඉක්මනට හමුවෙමු. අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම ජය වේවා.